ආයිබෝවන්. ඉතින් අද අපි මේ ගැඹුරු විමසුමෙන් කතා කරන්න හදන්නේ අපේ ඇඟ පුරාම දේවල් එහා මෙහා ගෙනියන ඒ පුදුම පද්ධතිය, රුධිර සංසරණ පද්ධතිය ගැන. ඔව් ආයිබෝවන්. මේකට අපි පදනම් කරගන්නේ 9 ශ්‍රේණියේ විද්‍යාපෙළ පොත තියෙන කරුණු නේද? හරියට හරි. අරමුණ තමයි මේ හෘදය, ලේ නහර, ලේවල තියෙන දේවල් අර ලේ දෙන එක ගැන, ඒ වගේම මේ පද්ධතිය නිරෝගීව තියාගන්න එක ගැන පොඩි අදහසක් ගන්න එක. ඉතින් කොහොමද මේ හැමදේම වෙන්නේ? ඔක්සිජන් කෑම බීම ඇඟ පුරා ගිහින් අර අපද්‍රව්‍ය අයින් වෙන්නේ කොහොමද අපි බලමු. පටන් ගමු නේද? එන්ජින් මේන්. ඒ කියන්නේ හෘදයෙන්. අනිවාර්යයෙන්ම. හෘදය කියන්නේ බුදුම පොම්පයක්. කුටීර 4ක් තියෙන උඩින් 2යි පහලින් 2යි. උඩ ඒවා කර්ණිකා නේද? වම් සහ දකුණු. ඔව්. ලේ එකතු කරගන්නේ. පහලින් තියන්නේ වම් සහ දකුණු කෝෂිකා. ඒවා තමයි ලේ එළියට පොම්ප් කරන්නේ. එතකොට වම් කෝෂිකාවෙන් තමයි මුළු ඇඟටම ලේ යවන ලොකුම නහරේ අර සංස්ථානික මහා ධමනිය පටන් ගන්නෙ. හරියටම හරි. දකුණු කෝෂිකාවෙන් පෙනහඩු වලට ලේ යවනෝ පුප්පුෂීය මහා ධමනිය හරහා. දකුණු කර්ණිකාවට තමයි ඇඟේ අනිත් හැම තැනකින්ම එන්න. ඒ කියන්නේ ඔක්සිජන් අඩු වෙච්ච ලේ එන්නේ අර ඌර්ධ්ව සහ අදර මහා ශිරා වලින්. මේවා අතර දොරවල් වගේ ඒවා තියෙනවා කිව්ව නේද? කපාට. ඔව්. කර්ණිකායි කෝෂිකායි අතර ඒ වටේම අර මහා ධමනි පටන් ගන්න තැනත් කපාට තියෙනවා. ද්විතුණ්ඩ, ත්‍රිතුණ්ඩ, අඩසඳ වගේ නම් වලින් කියන්නේ. මේවා එක පට්ටකට විතරක් කරන නිසා ලේ ආපස්සට යන්නේ නැහැ. හරිම කාර්යක්ෂමයි වගේ. හෘදයෙන් පොම්ප කරාම ලේ යන්නේ නාල දිගේ නේද? ඒව ගැනත් කියමුද? කියමු. ප්‍රධාන වර්ග 3යි. ධමනි, ශිරා සහ කේශනාලිකා. ධමනි කියන්නේ හදවතේ ඉඳන් එළියට ලේ අරන් යන ඒවා නේද? ඔව්. හදවත පොම්ප කරන පීඩනය දරා ගන්න ඕන නිසා ඒවයි බිත්ති ඝනකම් ප්‍රත්‍යස්තයි. එතකොට ශිරා. ශිරා කියන්නේ ඇඟේ පටකවලෙන් ඉඳන් ආපහු හදවතට ලේ ගෙන නාල. එතන පීඩනය හුඟක් අඩුයි. ඒ නිසා බිත්ති තුනී. අඩු පීඩනයක්. ඔව්. ඒවා විශේෂයෙන් කකුල් වගේ තැන්වල ලේ ආපහු පහළට ගලන එක නවත්තන්න ශිරා ඇතුලේ කපාටක් තියෙනවා. ඒකත් වැදගත්නේ. අර තුන්වෙනි වර්ග මොකක්ද කිව්වේ? කේශා? කේශනාලිකා. මේව තමයි නියම වැඩේ වින තැන. ඇහැට පේන්නේ නැති තරම් හීනි නාල ජාලයක්. බිත්තිය තියෙන්නේ හිතල්ලකෝ තනි සෛල තට්ටුවකින් විතරයි. තනි සෛල තට්ටුවක්? ඒ තරම් තුනීද? ඔව්. ඒ නිසා තමයි ලේවල තියෙන ඔක්සිජන් පෝෂක හැම ලේසියෙන්ද සෛලවලට යන්නෙත් සෛලවල හැදෙන කාබන් ඩයොක්සයිඩ් වගේ අපද්‍රව්‍ය ලේසියෙන්ද ලේවලට එන්නේ. ඒ කියන්නේ හුවමාරුව වෙන්නේ එතන. ධමනි ඉවර වෙන්නේ කේශනාලිකාවලින් ශිරා පටන් ගන්න එතන. හරියටම හරි. දැන් එමු මේ නාලය ඇතුලේ දුවන දෙයට. ලේවලට. ඒක නිකම්ම රතු පාට වතුර වගේ නෙවෙයිනේ. කොහෙත්ම නෑ. ලේ කියන්නේත් පටකයක්. දියර කොටසක් තියෙනවා ප්ලාස්මාව. ඒකේ තමයි ජීර්ණ වෙච්ච කෑම, හෝමෝන, අපද්‍රව්‍ය ප්‍රතිදේහලගේ දේවල් දිය වෙලා යන්නේ. ඒක 55ක් විතර කිව්වා නේද? ඔව්, ඒ විතර. අනිත් 45ක් තමයි සෛලීය කොටස. ඒ කියන්නේ දේහාණු. ලෙඩ බීජයක සටන් කරනවා, ප්‍රතිදේහ හදනවා. අපි ප්‍රතිශක්ති පද්ධතියේ කොටසක්. ඔව්. අනිත් වැදගත් කට්ටිය තමයි රුධිර පට්ටිකා. මේ ලේ කැටි ගහන්න උදව් කරන ඒවා නේද? හරියටම හරි. කොහේ හරි කැපුනම ලේ ගලන එක නවත්තන්න උදව් වෙන්නේ මේ අය. අර ඩෙන්ගු වගේ ලෙඩවලදී මේවා අඩු වෙන එක භයානකයි කියන්නේ ඒකයි. දැන් මේ ලේ ගාන කතා කරද්දී අර ලේ දීම, ඒ කියන්නේ රුධිර පාර විලයනය ගැනත් කතා නොකර බෑනේ. හැබැයි ඕන කෙනෙක්ගෙන් ගන්න බෑ නේද? බෑ. හැමෝගෙම ලේ එක වගේ නෑ. ප්‍රධාන වශයෙන් ලේ වර්ග තියෙනවා A, B, AB, O කියලා. ඒ වගේම අර රීසස් සාධකය RH පොසිටිව්ද නෙගටිව්ද කියන එකත් බලනවා. ඒ කියන්නේ ලේ දෙන්න කලින් මේවා හරියටම බලන්න ඕන. අනිවාර්යෙන්ම. දායකයාගේ සහ ප්‍රතිග්‍රාහකයාගේ රුධිර ගණයයි RH සාධකයයි ගැලපෙන්නම ඕන. නැත්නම් මොකද වෙන්නේ? මොකක් හරි අවුලක් වෙනවද? ලොකු අවුලක්. රුධිර ශ්ලේෂණය කියලා දෙයක් වෙනවා. ඒ කියන්නේ අර නොගැලපෙන ලේ ඇඟට ගියාම ප්‍රතිග්‍රාහකයාගේ ඇඟ ඇතුලේදී අර ලේ සෛල එකට ඇලිලා කැටි ගැහෙනවා. ඒක අර තුවාලයක් වුණාම වෙන කැටි ගැහිම වගේ නෙවෙයි. කොහෙත්ම නෑ. මේක භයානකයි. ලේ නහර හිර වෙලා ජීවිතයට තර්ජනයක් වෙන්න පුළුවන්. ඒකයි අර O නෙගටිව් වලට සර්වදායකයා කියලත් AB පොසිටිව් වලට සර්ව ප්‍රතිග්‍රාහකයා කියලත් කියන්නේ. ඒත් ඒ හැම තිස්සෙම නෙවෙයි ගැළපීම් බලලම තමයි දෙන්නේ. ඒ කියන්නේ හරිම පරිස්සමෙන් කරන්න ඕනේ දෙයක්. ඉතින් මේ තරම් වැදගත් සංකීර්ණ පද්ධතියක් නිරෝගීව තියාගන්න අපි මොනවද කරන්න ඕනේ? ඇත්තටම හරි සරල දේවල් ටිකක් තියෙන්නේ. මානසික සුවතාවය හොඳට තියාගන්න එක, දවස ගානේ ව්‍යායාම කරන එක,
ඇගේ බර පාලනය කරන එකත් වැදගත් නේද? අර BMI අගේ බලන එක. ඕ ඒකත් වැදගත්. කෑම බීම ගත්තොත් ලුණු තෙල් එහෙම ටිකක් අඩුවෙන් කාලා එළවලු පළතුරු වඩිපුර කන්න එක හොඳයි. දුම්පානය මද්යසාර වගේ දේවල් වලින් ඈත් වෙන එකත් ඉතින් අනිවාර්යයෙන්ම හොඳයි නේද? තමයි දැනටමත් තියෙන ලෙඩ. ඒ කියන්නේ ප්‍රෙෂර්, දියවැඩියාව වගේ ඒවා හොඳට පාලනය කරගන්න එක. පවුලේ කාට හරි හෘද රෝග තියෙනවා නම් අපි ටිකක් වැඩිපුර සැලකිලිමත් වෙන්න ඕනේ නේද? ඔව් ඒකේ ඇත්ත. ඒ වගේ අවදානම් සාධක ගැන දැනුවත් වෙලා ඉන්න එක හොඳයි. ඉතින් අද අපි හෘදයේ ඉඳලා ලේනාල ලේවල තියෙන දේවල් ලේදෙන එක ඒ වගේම මේ පද්ධතිය හොඳින් තියාගන්න හැටි දක්වා ගොඩක් දේවල් කතා කළා. ඔව් සාරාංශයක් විදිහට ගත්තොත් මේ හැම දෙම එකට බැඳිලා එකට වැඩ කරන පුදුම පද්ධතිය. අවසාන වශයෙන් අහන්නන්ට හිතන්න දෙයක් කියමු නේද? හොඳයි. මෙහෙම හිතමු. අපේ ප්‍රෙෂර් එක, කොලෙස්ටරෝල් මට්ටම වගේ දේවල් නිතරම චෙක් කරලා ඒ ගැන දැනුවත් වෙලා ඉන්න එකෙන් අනාගතේ එන්න පුරුවන් heart attack එකක් වගේ ලොකු ප්‍රශ්නයක් වළක්ව ගන්න කොයිතරම් දුරට උදව්වක් වේද? ඒ ගැන ටිකක් හිතලා බලන්න.